හොඳට මේ මාදල ගඟ හරහා ඉහළට යන ගමනේ මම ඔබට ඔබ නොදන්නා ශාක වර්ග මුණ ගැහුනොත් හඳුන්වා දෙන්නම් කියලාත් පොරොන්දු වුණා. මේ පෙන්වන්නෙත් ඒ වගේ ඔබ දැනගත යුතුම ශාකයක්. ඉතා වගනා දුර්ලභ ඖෂධ වර්ගයක්. හොඳින් බලන්න මේ ගඟ අයිනේ තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. මාදල ගඟ අයිනේ කිව්වේ. හොඳින් බලා ගන්න ඒකේ හැඩතල දිගැටි ඒ කොළයකුත් රැලි සහිත යම් රැලි සහිත බවක් තියෙන දිගැටි කොළයකුත් කහ පාට පුංචි මලකුත්. මොකද්ද මේ ශාකය කියන්නේ? ඔබ දැනගත යුතුම ඔබ හඳුනාගත යුතුම ශාකයක්. මේක තමයි පින්වතුනි බැවිල කියන්නේ. බැවිල. අර කැප් පෙට්ටි කොළ වීරයාට ඉංග්‍රීසීන් වෙඩි තියන අවස්ථාවේ තමන්ගේ වීරත්වය ප්‍රෞಢත්වය පෙන්වන්න තමාගේ සිර නොවැටී තිබෙන්නට පොළවේ තියෙන බැවිල ශාකයක් මහපට ඇඟිල්ලේ කරකවලා පටලවාගෙන ගත්තලු. පටලවාගෙන වෙඩි තියලා වෙඩි ගණනාවක් තියලා කැප්පෙටිපොළ වීරයා හිටගෙන ජාතියේ ප්‍රෞಢත්වයේ සිංහල ජාතියේ අභිමානය පෙන්වමින් තමයිලු අවසන් හුස්ම හෙළුවේ. ඒ ප්‍රෞಢත්වය ජාතියට එකතු කරමින්. ඉතින් මේ බැබිල ශාකය බොහොම ප්‍රසිද්ධ ශාකයක්, බොහොම දුර්ලභ ඖෂධයක්. ඔන්න මම තවත් වටිනා ශාකයකුත් හඳුන්වලා දෙන්නම්. මේ වීඩියෝ එකත් එක්ක ඔයගොල්ලන්ගේ දැනුමත් දියුණු කරගන්න යමක් එකතු වෙන්නේ.